මං හිතනවා ඔයාලා ගොඩක් හොඳින් කියලා. අදත් මගේ මිතුරිය YouTube පිටුවට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද මං ඔයාලට අරන් ආවේ ටිකක් මහද යුවතියකට ගැලපෙන රෆල් ගවුම් වල ඩිසයින්ස් එකතුවක්. රෆල් ගවුම් කියන්නේ ඇඳම ගොඩක් ආකර්ශනීය පෙනුමක් එකතු වෙන ගවුමක්. ඉතින් මං හිතනවා අපේ යුවතියෝ මේ ඩිසයින් එකට ගොඩක් කැමති වෙයි කියලා. ඔයාලා රෆල් ගවුමක් තෝරගන්නකොට රෆල්ස් ගොඩක් තියෙන එකක්, එහෙම නැත්තං සිම්පල් ගවුමක් වුණත් තෝරගන්න පුළුවන්. ඒ වගේම දිග ගවුමක් වගේම කොට ගවුමක් වුණත් තෝරගන්න පුළුවන්. ඔයා ගොඩක්ම මහත යුවතියක් නම් මෙන්න මේ වගේ ප්ලේන් ගවුමක් තමයි ඔයාට හොඳටම ගැලපෙන්නේ. ඉතින් ඔයාලා තාමත් අපේ මිතුරේ YouTube channel එක subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරන්න. බෙල් icon එකත් click කරලා අපේ අලුත්ම video miss නොකර බලන්නත් අමතක කරන්න එපා. ඉතින් මං හිතනවා රෆල් ගවුම් වල අලුත්ම ඩිසයින්ස් ගැන අයිඩියාස් ටිකක් එකතු කරගන්න මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා අලුත් අලුත් ෆැෂන්ස් ගැන දැනගන්න කැමති ඔයාගේ අලුවන්ටත් බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට ගොඩක් වැදගත් වෙන ඒ වගේම ගොඩක් ජනප්‍රිය වෙනස්ම ඩිසයින්ස් තමයි අපි හැමදාම ඔයාලට අරන් එන්නේ. ඉතින් මේ වගේ තවත් අලුත් වෙනස්ම ඩිසයින්ස් ගොඩක් ඔයාලට අපේ මිතුරේ YouTube පිටුවෙන් බලාගන්න පුළුවන්. වීඩියෝස් බලලා ඔයාලගේ අදහස් අපිට කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලත් අලුත් අලුත් ෆැෂන්ස් ගැන හැමදාම දැනගන්න කැමති නම් දිගටම මිතුරියත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් ඔන්න හැමදාම වගේ අදත් අපිත් එක්ක එකතු වෙන ඔයාලට ගොඩක් ස්තුතියි. මේ වගේ වෙනස්ම ඩිසයින් එකකින් ආයෙත් අපි හම්බෙමු.